කාර්යාලය සීදුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය මං ඇවිල්ලා පරිපාලන මහජන සෞඛ්‍ය පරීක්ෂක. එතකොට මේ දවස්වල මං හිතන්නේ මේ ගම් වතුරත් එක්ක මියුණ රෝගය පැතිර යාමේ ලොකු අවදානමක් තියෙනවා. ඒ හින්දා අපි හැමෝටම නොමිලේ ඉන්න සියලුම ජනතාවට මියුණ පෙති බෙදා දීමක් කරනවා. මේකට අපි කියන්නේ ඩොක්සිසයික්ලින් කියලා. එතකොට මේ පෙත්ත බොන්න තියෙන්නේ එක්කෙනෙකුට එක සැරේ බොන්න තියෙනවා පෙති දෙකක්. මේක සතියට එකපාරයි ගන්න තියෙන්නේ. එතකොට මේක විශේෂ කාරණයක් තියෙනවා දැනගන්න. මේක ඇවිල්ලා ප්‍රධාන ආහාර වේලකින් පස්සේ එක්කෙනෙක් පෙති දෙකක් බොන්න ඕන. ඒ වගේම තමයි මේ පෙත්ත බොන්න හොඳ නැති කට්ටිය කීප දෙනෙක් ඉන්නවා. ඒ තමයි ඇලර්ජි තියෙන කට්ටිය, වයස අවුරුදු 12ට අඩු දරුවෝ බොන්න හොඳ නෑ. ඊළඟට තමයි ගර්භණී මව්වරු බොන්න හොඳ නෑ. ඊළඟට තමයි කිරි දෙන අම්මලා. ඒ කට්ටිය ඇරෙන්න අනිත් ඕන කෙනෙකුට මේ පෙත්ත පානය කරන්න සුදුසුයි. මේ දවස්වල මියුණ කියන එක ශීඝ්‍රයෙන් පැතිර යන්න පුළුවන් මේ ගම් වතුර තත්ත්වයත් එක්ක. ඒ හින්දා අනිවාර්යෙන් ඒ රෝගයෙන් බේරෙන්න නම් ඕගොල්ලෝ මේ මියුණ පෙත් දෙක අනිවාර්යෙන් බොන්න සතියට එකපාරයි බොන්න තියෙන්නේ. ප්‍රධාන ආහාර වේලකින් පස්සේ මේ පෙති දෙකක් බොන්න තියෙන්නේ.